අඩුත් නෑ වැඩිත් නෑ ලොකුත් නෑ පොඩිත් නෑ ලස්සනත් නෑ කැතත් නෑ මේ වගේ දේවල් එදිනදා ජීවිතයේදී අපි නිතරම කතා බහ කරනවා. මේ වගේ දෙයක් අපි කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? වැඩිත් නෑ අඩුත් නෑ සාමාන්‍ය තත්ත්වයෙන් තියෙන්නේ මධ්‍යස්ථ තත්ත්වයෙන් තියෙන්නේ. මේ වගේ දෙයක් ඉංග්‍රීසියෙන් කියද්දී අපි පාවිච්චි කරන වචනය තමයි moderate කියලා කියන්නේ. අද අපි මේ වචනේ පාවිච්චි කරන හැටි ගැන ඉගෙන ගමු. අපි මේ වචනේ උදාහරණ වාක්‍ය ටිකක් එක කතා කරලා බලමු. Prices are moderate. මිල ගණන් අඩුත් නෑ වැඩිත් නෑ. Prices කියලා කියන්නේ මිල ගණන්. are moderate. ඒ කියන්නේ මධ්‍යස්ථ තත්ත්වයේ තමයි තියෙන්නේ. හිතන්න අවුරුදු කාලෙට සේල් එකක් තියෙනවා කොහේ හරි. ඔයා එතනට යනවා. ඔයාගෙන් යාළුවෙක් අහනවා කොහොමද ගණන් කියලා. අඩුත් නෑ වැඩිත් නෑ කියලා කියනවා. කොහොමද ඒක කියන්නේ? Prices are moderate. ඊළඟට we enjoy the moderate climate here. අපි මෙහි තියෙන සාමාන්‍ය කාලගුණ තත්ත්වය අත්විඳිනවා. එහෙම නැත්නම් ඔයා කොහේ හරි විනෝද චාරිකාවක් යනවා. ඔයාගෙන් අහනවා යාළුවේ කොහොමද ඔහේ තත්ත්වය කියලා. සීතලද, අවුවද, වැස්සද කියලා. ඔයා කියනවා සීතලත් නෑ, රස්නෙත් නෑ, ගානට තියෙනවා කියලා. අන්න එතකොට අපිට කියන්න පුළුවන් මේ moderate කියන වචනය. We enjoy the moderate climate. මධ්‍යස්ථව තියෙන climate එක. Here, මෙහි. ඊළඟට his political views are quite moderate. ඔහුගේ දේශපාලනික දැක්ම ගොඩක්ම මධ්‍යස්ථයි. quite moderate කියලා කියන්නේ ගොඩක්ම මධ්‍යස්ථයි කියන එක. moderate කියන වචනේ තේරුම මධ්‍යස්ථයි කියන එක. quite කියලා කිව්වහම ඒකේ තේරුම හොඳටම කියන අර්ථය. දැන් මේ QUITE මේ quite කියන එකේ භාවිතයන් කොහොමද කියන එක ගැන මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලන්නත් අපේ channel එකෙන්. ඊළඟ වාක්‍යය තමයි moderate dancing burns 250 to 300 calories an hour. සාමාන්‍ය නර්තනයක්. ඒ කියන්නේ මධ්‍යස්ථ නර්තනයක් සාමාන්‍යයෙන් පැයකට කැලරි 250ත් 300ත් අතර ප්‍රමාණයක් දහනය කරනවා. දැන් මේක දිග වාක්‍යයක් කියලා හිතුවට හරි ලේසි කියන්න. moderate dancing. moderate කියලා කියන්නේ අඩුත් නැති වැඩිත් නැති මධ්‍යස්ථ. dancing කියලා කියන්නේ නටුම මධ්‍යස්ථ නර්තනය. burns කියලා කියන්නේ පුච්චා දමනවා. එහෙම නැත්නම් දහනය කරලා දමනවා. 250 to 300 250 ඉඳලා 300 දක්වා. calories calorie an hour පැයකට. කොහෙවත් ක්ලාස් එකකට යන්නේ නැතුව ඔන්ලයින් ක්ලාස් එකකට යන්නෙත් නැතුව තනිවම ගෙදර ඉඳගෙනම ඔබට පුළුවන් පියවරෙන් පියවර ස්පෝකන් ඉංග්‍රීසි දියුණු කරගන්න. ඒ කොහොමද කිව්වොත් අපි ඒ සඳහාම නිර්මාණය කරලා තියෙන ස්පෝකන් ඉංග්‍රීසි රහස් කියන DVD පටය මගින්. ඔබට පුළුවන් දැන් මේ DVD පටය ඔබගේ නිවසේටම ගෙන්වා ගන්න. DVD පටය ඔබගේ අතට ලැබුණු පසු මුදල් ගෙවීමේ හැකියාවක් පවතිනවා. ඉතින් DVD පටය මිලදී ගැනීමට කැමති නම් ඔබට පුළුවන් පහත දක්වන දුරකථන අංකයට WhatsApp මගින් කෙටි පණිවිඩයක් යොමු කළ අදාළ විස්තර ලබා ගන්න.